ආයිබුවන් දුවේ පුතේ. ඒ තමයි අද අපේ පාඩම. දැන් ඔබ කල්පනා කරයි මොකක්ද ඒ කියලා. දුවේ පුතේ මම ඔබට පොරොන්දු වුණා කලින් පාඩමේදී මේ බටහිර සංගීත සංකල්ප තුළ තියෙන ඊටාම වැදගත් සංකල්පයක් ඔබට පැහැදිලි කරන බව. ඒ තමයි ස්කේල්ස්. අද අපේ පාඩමේ මාතෘකාව එහෙමනම් ස්කේල්ස්. අපි බලමු මේ ස්කේල්ස් කියලා කියන්නේ මොනවද කියලා. ස්කේල්ස් කියන එකට පුතේ බටහිර සංගීත සම්ප්‍රදායේ තියෙන ප්‍රබල සංකල්පයක්. අපිට ඒකට නිර්වචනයක් දෙනවා නම් දෙන්න වෙන්නේ මෙන්න මේ විදිහට. ඒක බටහිර සංකල්පයක් වුණාට ලෝකේ පුරාම ව්‍යාප්ත වෙලා තියෙනවා. හැම රටකම ඒක තියෙනවා. ඒ නිසාම ස්කේල්ස් කියලා කියන එක අපි හොඳින් තේරුම් ගන්න ඕනේ. මොකද ඔබ විශ්ව සංගීතය ගැන අවබෝධයක් ලබන්නට නම් අනිවාර්යයෙන්ම බටහිර සංගීතයේ මේ සංකල්පය දැනගත යුතුමයි. ඒ විතරක් නෙවෙයි අද ජනප්‍රිය සරල සංගීතය තුළ ඔබ තේරුම් ගත යුතු අත්‍යවශ්‍යම සංකල්පයක් බවට පත් වෙලා තියෙනවා මේ ස්කේල්ස් කියන සංකල්පය. හොඳයි අපි බලමු නිර්වචනයක් මොනවද කියලා. කිසියම් සෛද්ධාන්තික පදනමක් මත පෙළගසාගත් අවම ස්වර පහක් හෝ ඊට වැඩි ප්‍රමාණයක්. මම මෙතෙන්දී අවධාරණය කරලා තියෙනවා දුවේ පුතේ අවම ප්‍රමාණය 5ක්. ඊට වරහන් දෙන උපරිමයේ 12ක්. ඒයි කියලා අපි දෙවනුව බලමු. ස්කේල් එකක් ලෙස හඳුන්වන්නට පුළුවන්. එහෙමනම් ඒ කියන්නේ ස්වර 4ක් වෙච්චම ස්කේල් එකක් වෙන්නේ නැහැ. එහෙමනම් එම සෛද්ධාන්තික පදනම මත වෙනස් වෙමින් ගොඩ නැගෙන ස්කේල්ස් ගණනාවක් තියෙනවා. ඒ හැම එකක්ම අපි දැනගත යුතුයි. එතකොට ඒ ස්කේල්ස් වර්ග යටතේ මූලිකම එනවා මේ මුල්ම ස්කේල් එක ගන්න උනත් හැඳුන්වීමේ පහසුට මම මේක ඔබට යොදාගත්තේ පෙන්ටටොනික් ස්කේල්ස් කියලා. මේක දුර්ලභ පුතාලට තරමක් දුරයි විෂය නිර්දේශය නිර්දේශිතවත් නැහැ. නමුත් මේ පෙන්ට කියලා කියන්නේ පුතේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් කල්පනා කරලා බලමු. ඔබ අහලා තියෙනව නේද පෙන්ටගනේ කියලා වචනයක්. පෙන්ටගනේ කියන්නේ මොකද්ද පුතේ? මම මතක් කරත් ඔයගොල්ලන්ට බින් ලාඩන් ගහපු තැන කියලා. ඔව් ඇමරිකාවේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයට පෙන්ටගනේ කියන්නේ. ඇයි ඒකට පෙන්ටගනේ කිව්වේ? ඒ ගොඩනැගිල්ල හදලා තින්නේ පංච ආශ්‍රයක හැඩයට. එනම් පෙන්ට කියන එකේ තේරුම දුවේ පුතේ පංච කියන එකයි. පෙන්ටටොනික් කියලා කියන්නේ ස්වර පහකින් සැදුම්ලත් ස්කේල් එකටයි. අපි බලමු දැන් මේ පෙන්ටටොනික් ස්කේල් ඉගෙන ගන්න හරි ලේසි විදියක් තියෙනවා. ස්වර පුවරුවක තියෙන කළු ස්වර වලින් කැමති එකකින් පටන් ගත්තම එන්නේ පෙන්ටටොනික් ස්කේල් එකක් තමයි. අපි උදාහරණයක් අපි C sharp කියන ස්කේල් එක අරගෙන බැලුවොත් ඒකෙන් එන්නේ එක පෙන්ටටොනික්. අපි අහලා බලමු ඔබට තියෙන රාග දැනීමත් එක්ක මොන වගේ රාගයකට අයිති වෙනවද කියලා. ශමිල මට C sharp මේජර් එක කී එකට නම් පෙන්ටටොනික් ස්කේල් එක ප්ලේ කරලා පෙන්නන්න. පෙන්ටටොනික් ස්කේල් එකේ තියෙන ස්වර පහයි. දැන් මම හිතන්නේ ඔබට ඒක පැහැදිලි. ආපහු බලන්න. සා री मा प द सा द प म रे सा මේ විදිහට ස්වර පහෙන්ම ගන්න පුළුවන් අපට පෙන්ටටොනික් ස්කේල්. එතකොට මේ පෙන්ට කියන වචනේ ඇසුරෙන් ඔබ ඉගෙන ගත්තොත් ස්වර පහක් සහිත ස්කේල්ස් වලට අපිට පෙන්ටටොනික් කියලා කියනවා දුවේ පුතේ. පෙන්ටටොනික් ස්කේල් එක පදනම් වෙච්ච සංගීත සම්ප්‍රදායන් ගොඩක් තියෙනවා ලෝකේ. ඒ නිසායි බොහෝ වෙලාවට එවැනි සංගීත කෘති ජනප්‍රිය වෙන්නේ. එතකොට ස්වර පහක් සහිත පෙන්ටටොනික් ස්කේල් වලට පස්සේ ඊළඟට තියෙනවා ස්වර හයක් කියන එක හෙක්සටොනික් කියලා. මම ඒ ගැන ලොකු ගැඹුරු විස්තරයකට යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔබට ඒක ඒ තරම්ම අදාළ නැහැ. ඊළඟට හෙප්ටටොනික් කියලා කියනවා 7ක්. එහෙමනම් දැන් ඔබට හිතා ගන්න පුළුවන්ද මේ මොකක්ද කියලා? ක්‍රොමැටික් කියලා කියන්නේ පුතේ සප්තකයක තියෙන ස්වර පිළිවෙලින් 12ම වාදනය කරපුවම. අපි නැවතත් මම චමිලට කියනවා ක්‍රොමැටික් ස්කේල් එක ඔක්ටේවයක් විතර ප්ලේ කරලා පෙන්වන්නටයි කියලා. බලන්න කොයි වගේද කියලා. ඔව්දුවේ පුතේ. දැන් ඔබ ඉගෙන ගත යුතු තව කාරණයක් තියෙනවා මේ ක්‍රොමැටික් ස්කේල් එකක් වාදනය කරන්න අතැඟිලි හසුරන විදිහකුත් තියෙනවා. අපි ඒක වෙනම දවසක පාඩමක ඉදිරිපත් කරනවා. ඒක සම්මතයක්. මේ ආකාරයට ඔබට ක්‍රොමැටික් ස්කේල් කියන එක අහලා මතක තියාගන්න පුළුවන්. දැන් ඇත්තටම ක්‍රොමැටික් ස්කේල් කියන එක ඔබේ මතකයට යන්න මම පොඩි උපක්‍රමයක් යොදන්නම් ගුරුවරයෙක් හැටියට. චමිල අපි ක්‍රොමැටික් ස්කේල් ඉදිච්ච සින්දුවක් කොටසක් අරගෙන බලමු. මට චමිලටත් කියන්න බැරි වුණා. මේ මට මතක හැටියට මේ සින්දුව ගයන්නේ බෝගඩ මහත්මයා.
ඔන්න ක්‍රොමැටික් එනවා. දැන් ඔබට පැහැදිලි වෙනවා ඇති දුවේ පුතේ මොනවද ක්‍රොමැටික් ස්කේල් කියන්නේ කියලා. විශේෂයෙන් බටහිර සංගීතයේදී මේ කොන්සර්ට් ෆ්ලූට් එක ඊටාම පහසුවෙන් ක්‍රොමැටික් ස්කේල් යොදා ගන්න පුළුවන් නිසා ඒ සංගීත භාණ්ඩයෙන් අරගෙන තියෙනවා. එහෙනම් දැන් මොකද්ද ක්‍රොමැටික් ස්කේල් කියලා කියන්නේ? සංගීතයේ ඔබ දන්නා ස්වර 12 පිළිවෙලින් සයන්නට පස්සේ කොමල් රී ඊළඟට ශුද්ධ රී වශයෙන් වාදනය කරපුවම එන්නේ ක්‍රොමැටික් ස්කේල් කියලා අපි හඳුන්වනවා. මම හිතන්නේ ක්‍රොමැටික් ස්කේල් එක ගැන ඔබට ඒ ප්‍රමාණවත් දුවේ පුතේ. අපි බලමු අපේ ඊළඟ කාරණේ මොකක්ද කියලා. ස්කේල්ස් වල වැදගත්ම දේ තමයි දූල පුතාලා දන්න මේ කියන මේජර් ස්කේල් එක. දැන් කල්පනා කරන්න දුවේ පුතේ වචනේ අර්ථයෙන් මේජර් කියන්නේ මොකක්ද? ප්‍රධානියා කියන තේරුම. ඒතකොට ප්‍රධාන ස්කේල් එක වෙන්නේ ඒකයි. එතකොට මේ මේජර් ස්කේල් එකට අමතරව මයිනර් ස්කේල්ස් එනවා වර්ග දෙකකින්. ඒ තමයි හාමොනික් මයිනර් සහ මෙලොඩික් මයිනර් වශයෙන්. දැන් ඔන්න බටහිර සංගීතය ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගන්න ප්‍රධාන ස්කේල්ස් හැටියට තියෙන්නේ මේ මේජර් සහ මයිනර් ස්කේල්ස් තමයි. මම ඔබට අර සඳහන් කළ ක්‍රොමැටික් ස්කේල්ස් අතුරු කොටසක්. නමුත් මම මගේ පාඩම සම්පූර්ණ කරන්න ඕන නිසා ඒ ගැන විස්තර කරේ. දැන් අපි බලමු මේ මේජර් ස්කේල් එක මොන වගේද කියලා. ඔන්න මම ඔබට පැහැදිලිවම ඉදිරිපත් කරනවා දුවේ පුතේ මේජර් ස්කේල් එක සිද්ධාන්තය. මේක මේ සිද්ධාන්තය කියන වචනේ මම යොදලා තියෙන්නේ මේ කියන සිද්ධාන්තය උඩ ගොඩනැගලා තියෙන්නේ. හොඳින් බලන්න ඔබ යොදා ගනු ලබන ස්වර 8එහි 3 සහ 4 අතර නැවත 7 සහ 8 අතරත් කිසිදු ස්වරයක් නොපිහිටා සෙසු සෑම ස්වර දෙකක් අතරම එක් ස්වරයක් බැගින් පිහිටීමයි. ඔන්න මේජර් ස්කේල් එකේ සිද්ධාන්තය. මේක හොඳට ඔබ අධ්‍යයනය කරොත් ඔබට තේරෙයි මේ මේජර් ස්කේල් එකේ සිද්ධාන්තයට නේද ස්වර පූර්ව හදලා තියෙන්නේ කියලා. ඔන්න දැන් මම මෙතෙන්දී කියා දෙනවා ඔබට කලින් පාඩමේ මම කිව්වා ටෝන් එකක් කියලා කියන්නේ ඉන්ටර්වල් එකක්. ස්වරයක් නෙමෙයි. දැන් එහෙනම් සා ස්වරයයි රී ස්වරයයි අතර තියෙන්නේ ටෝන් එකක්. ඔබට සටහන බැලුවොත් තේරෙයි රී ස්වරයයි ගා ස්වරයයි අතර තියෙන්නේ ටෝන් එකක්. හැබැයි 3යි 4යි ගාමා අතර තියෙන්නේ සෙමිටෝන් එකක්. නැවතත් 4යි 5යි වෙච්ච මාපා අතර තියෙන ටෝන් එකක්. පාදා අතර තියෙන ටෝන් එකක්. දානී අතරත් ටෝන් එකක්. ඊට පස්සේ සෙමිටෝන් එකක්. මේක පාඩම් කරනකොට ළමයි මතක තියාගන්නවා ටෝන් ටෝන් සෙමිටෝන් ටෝන් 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 සෙමිටෝන් කියලා. එතකොට එහෙම පාඩම් කරගත්තාම පුතේ මතක වෙනවා. දැන් ඔන්න පටලවා ගන්න එපා. ටෝන් එකක් කියන්නේ ස්වරයක් නෙවෙයි. ටෝන් එකක් කියන්නේ ඉන්ටර්වල් එකක්. සෙමිටෝන් එකක් කියන්නේ ටෝන් එකෙන් භාගයක්. අර්ධ ස්වරයකුත් නෙවෙයි. එහෙමනම් මේජර් ස්කේල් එක තියරි එක මොකද්ද? සරලයි. මතක තියාගන්න 3යි 4යි එක ළඟ 7යි 8යි එක ළඟ අනික් හැම තැනකම එකක් බැගින් තියෙනවා. දැන් මේ කියන සිද්ධාන්තයට තමයි දුවේ පුතේ ස්වර පූර්ව හදලා තියෙන්නේ. මම මගේ ස්වර පූර්වත් ඔබට හරවලා පෙන්නනවා පොඩ්ඩක්. මේ බලන්න සා රී අතර ස්වරයක් තියෙනවා රී ගා අතර ස්වරයක් තියෙනවා ගා මා අතර නැහැ. ඒ නිසා මේ ඊඩස තියෙන්නේ. ඇත්තටම ස්වර පූර්වක් පුතේ හඳුනාගන්නේ එහෙමයි. අපි අර වාහනයක ගියර් ලකුණු කරලා තියනවාද කියලා බලන්නේ වාහනේ දිහා බලන්නේ අපේ තීරණය ගන්නෙ. අපි මොකද කරන්නේ? පුරුද්දට ගන්නවා. ඒ වගේ මේ ස්වර පූර්වකට අත තිබ්බම අපි දන්නවා මෙතන 1, මෙතන 4, මෙතන 1, මෙතන 4. මෙන්න මේ පුරුද්ද ඔබට අවශ්‍ය වෙන නිසා ස්වර පූර්වක ස්වර ලියන්න ඕනේ නැහැ. හොඳින් මතක තියාගන්න. එහෙනම් මේජර් ස්කේල් එකේ තියරි එක දන්න ඔබට අඳුර ගන්න පුළුවන්. දැන් මේ කියන කාරණේදී දුවේ පුතේ මම ඔබට තවත් විශේෂ කරුණක් ඉදිරිපත් කරන්නට ලෑස්තියි. අපි මේ අද තියෙන වසංගත තත්ත්වයට එක්ක සියලු දේ දූල පුතාලට රූපවාහිනියෙන් ඉදිරිපත් කළාට දූල පුතාලා හැම වෙලේම රූපවාහිනිය ඉදිරියේ ඉඳලා රූපවාහිනිය නරඹමින්ම කාලය ගත කරන්න එපා. මේ පාඩම් බලන් ඉගෙන ගන්න ඕනේ. හැබැයි ඊට වඩා ඔබ ක්‍රියාකාරී වෙන්න ඕනේ. එහෙම ක්‍රියාකාරී වෙන්නට නම් මම මේ දැන් PowerPoint එකෙන් ඔබට ඉදිරිපත් කරන කාරණේම මැනුවල් කරන්න පුළුවන් විදිහක් කියා දෙනවා. ඒක හොඳින් අධ්‍යයනය කරන්න මම ඔබට ඒක ප්‍රදර්ශනය කරන්න ගුරුවරයෙක් හැටියට ආදර්ශයක් වශයෙන් මේවැනි උපකරණයක් ඔබ හදා ගන්න උත්සාහ කරන්න. මම දැන් ආදර්ශයක් පෙන්නනවා. මේ ස්වර පිළිබඳ ඉගෙන ගන්න මම හදපු කුඩා උපකරණයක්. දැන් පුතේ රූපවාහිනියට මේ ප්‍රමාණය පැහැදිලි නෑ. ඒ නිසා තමයි මම ලොකුවට හදලා තින්නේ. හැබැයි මේ කුඩා ආකෘතියට ඔබට පුළුවන් මෙවැනි එකක් හදා ගන්න. කොහොමද? A3 කොලයක් අරගෙන සෙන්ටිමීටරක බැගින් කොටු ගහලා මෙවැනි උපකරණයක් හදා ගන්න. දැන් මම මේක ඔබට රූපවාහිනියට පැහැදිලි කරන්න ඕන නිසා එයම විශාල ප්‍රමාණයෙන් හදලා තියෙනවා. අපි බලමු
ඒ මොන වගේද කියලා. දැන් මම මේකේ තේරුම් කරන්න යන්නේ ඔබට මොකද්ද වෙන මොකක්වත් නෙවෙයි පුතේ මේජර් ස්කේල් එකේ තියරි එක මොකක්ද කියලා. මට ඒකට සහාය වෙයි චමිල. චමිල අපි බලමු මේජර් ස්කේල් එක කොහොමද ගොඩනගන්නේ කියලා. මේ තමයි මේජර් ස්කේල් එක කියලා කිව්වොත් ඔබ ටිකක් කල්පනා කරයි. දැන් මම අර ඉස්සරලා කිව්වා මොකද්ද 3යි 4යි එක ළඟ 7යි 8යි එක ළඟ අනික් හැම එකක් අතරම එකක් තියෙනවා. දැන් මම මේකේ සිදුරු තියලා හදලා තියෙන්නේ. ඒතකොට මට දැන් මේ සටහන උඩ තියලා මේජර් ස්කේල්ස් දිගටම ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ බලන්න. මම මේක සාසරයට තිබ්බම C major එක හැදෙනවා. එතකොට ඒක බටහිර සංගීත උගන්වන කරනවා C major has no any sharps or any flats කියලා. එතකොට ඒකේ තර්කයක් එනවා පුතේ දොර භාගයක් කරලා කිව්වම ඉතුරු භාගේ වහලා වගේ C major එකට එකම sharp එකක්වත් flat එකක්වත් එන්නේ නැත්තම් ඒ කියන්නේ අනික් හැම එකකටම sharp එකක් හරි flat එකක් එනවා කියන කාරණේ. එහෙමනම් ඒක හොයන සම්මත විදිහක් තියෙනවා. දැන් මම මේ උපකරණයට ආවලඟ නිසා කියන්නම් මෙතෙන් සිට පහක් ඉහළට ගන්නම්. C major has no any sharps or any flat. Then if you want to find scales with sharps or flats, you have to go up to 5 note. ඒ කියන්නේ ඔබ මෙතන ඉඳලා පස්වෙනි ස්වරයට යන්න ඕනේ. හොඳට බලන්න මේ පස්වෙනි ස්වරයේ පංචමය මම මේක දිගට shift කරනවා පස්වෙනි ස්වරය දක්වා. දැන් මොකද උනේ? පස්වෙනි ස්වරය දක්වා ගියාම මෙතන තීව්‍ර මායන්නක් හත්වෙනි ස්වරය හැට එකතු වුණා. එතකොට බටහිර සංගීතය උගන්වනවා G major has a sharp that is F sharp කියලා. හොඳයි. මේ උපකරණය අපි ආදර්ශනය කරේ දුවේ පුතේ ඔබට නිවසේදී සාදාගෙන උත්සාහ කරන්න. මෙවැනි දෙයක් කඩදාසියකින් හදනකොට ඔබට අයත් වෙන කුසලතා ගොඩක් තියෙනවා. මේ හදන්නට ඔබ ගණිතයේ වශයෙන් සංකල්ප හැටියට මේක ගණන් හදලා බලන්නට ඕනේ. අපි මේ කාරණේම බලමු අපේ PowerPoint එකෙන් මීට වඩා පහසුයි. දැන් බලන්න මේජර් ස්කේල් එක සිද්ධාන්තය ඔබ හොඳින් ධාරණය කරගන්න. මොකද්ද 3යි 4යි එක ළඟ 7යි 8යි එක ළඟ අනික් හැම ස්වර දෙකක් අතරම එක ස්වරයේ බැගින් තියෙනවා. එහෙමනම් අපි බලමු මේ කියන ටෝන් සහ සෙමිටෝන් වලින් යුක්ත නිසා මේ ස්කේල් එකට නමක් තියෙනවා පුතේ ඩයටොනික් ස්කේල් කියලා. ඒක පර්යාය වචනයක්. එතකොට ඔක්ටේව් එක පරාසයක් තුල තියෙන ස්වර 12ටම මේ කියන ස්කේල්ස් එනවා. එහෙනම් දැන් ඔබට හිතා ගන්න පුළුවන් අපි ඉගෙන ගන්න පටන් ගත්තේ මේජර් ස්කේල්ස් ගැන. මේජර් ස්කේල්ස් තියෙනවා කීයක්ද? 12. 13 වෙනි එකක් තියෙනවද? නැහැ. එහෙනම් ඔබට අමාරු දෙයක් නෑ ඉගෙන ගන්න. මේ 12ම පුළුවන් වෙච්ච දවසට ඔබට සංගීත ක්ෂේත්‍රයේ ලොකු ජයග්‍රහණයක් අත්පත් කරගන්න පුළුවන්. ඒ අනුව මේජර් ස්කේල්ස් 12යි. බටහිර සංගීතයේ ස්කේල්ස් කියන සංකල්පයේදී පාවිච්චි පහසුට වගේම ගොඩනගා ගැනීම පහසුට වර්ග දෙකකට බෙදනවා. ඒ තමයි ෂාප් ස්කේල්ස් සහ ෆ්ලැට් ස්කේල්ස් වශයෙන්. එතකොට මේ ෂාප් කියලා කියන එක අපි පෙරදිග සංකල්ප එක්ක සංසන්දනය කරොත් තීව්‍ර වෙනවා කියන අදහස කියන්න පුළුවන්. ෆ්ලැට් කියලා කියන්නේ ඒ සිංහලෙන් තියෙන අදහස කොමල කිව්වම අදහස් වෙන්නේ කම්පන සංකේතයෙන් අඩු වෙනවා කියන අර්ථය තමයි එතන තියෙන්නේ. ඒතර ෂාප් ෆ්ලැට් කියන වචන දෙක මතක තියාගන්න. එතකොට ඒ අනුව මේක හොයාගෙන යන චක්‍රයක් තියෙනවා. මම ඉස්සරලා අර බෝඩ් එකෙන් පැහැදිලි කරත් එකයි. ඒක පංචම භාව චක්‍රය කියලා හඳුන්වලා තියෙනවා. පහෙන් පහට ඉහළට යනවා. ඇත්තට මේක පංචම භාව චක්‍රය කියලා කිව්වත් ෂාප් ස්කේල්ස් හොයනකොට තමයි අපි පහක් ඉහළට ගනින්නේ. දැන් බලන්න මගේ මේ PowerPoint එකේ මම විස්තර කරන ආකාරයක මේ ආකාරයට C major කියන ස්කේල් එක ගත්තාම සාසරයේ පළමුව ටෝන් එකක් ඒ අතර ඉන්ටර්වල් එක ටෝන් එකක් දැන් ඔන්න සෙමි ටෝන් එකක් ආයෙත් ටෝන් එකක් ආයෙත් ටෝන් එකක් ඊට පස්සේ ටෝන් එකක් සෙමි ටෝන් එකක් 3යි 4යි එක ළඟ 7යි 8යි එක ළඟ දැන් මේක තමයි මේජර් ස්කේල් එකේ විදිය. දැන් අපි ස්වරපුවරුවකින් මේක වාදනය කරලා බලමු. චමිල එක ඔක්ටේව් එකක් හිමීට ප්ලේ කරලා පෙන්වන්න බලන්න. ඒ ඇඟිලි යන ආකාරය බලන්න. 1 2 3 1 2 3 4 5 ඒක තමයි විදිය. දැන් ඔබට පැහැදිලිද? ස්වරපුවරුවේ ස්වර හදලා තියෙන්නේ මේ කියන સિદ્ધාන්තයට. එතකොට ඇඟිලි තියෙන දේ දැන් ඔබ හොඳට මතක තියාගන්න මේ C මේජර් එක වාදනය කරපු විදිහටමයි දුවේ පුතේ ඊළඟ මේජර් එකත් වාදනය කරන්නේ. දැන් මං කිව්වා පහක් ඉහළට ගනින්න කියලා තියෙනවා. එහෙනම් පහක් ඉහළට ගන්නම ඉන්නේ මොකද්ද? පංචම ස්වරය. පා ස්වරයේ මුලට යනවා. ඔබ දන්නවා දැන් පා ස්වරයට තමයි අපි G කියලා හඳුන්වන්නේ. එහෙනම් අපි බලමු පංචමයේ ශ්‍රුති කරගත්ත. එහෙම නැත්නම් G මේජර් ස්කේල් එකේ නෝට්ස් මොනවාද කියලා.
එක පා ඊළඟට දා මේක අපිට මන්ත්‍ර පා වලින් ගන්නත් පුළුවන් මධ්‍ය පා වලින් ගන්න ගත්තා. කොතනින් ගත්තත් සප්තකයේ ස්කේල් එක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට නී ඊළඟට සා ඊළඟට රී ඊළඟට ගා ඔන්න මෙතෙන්දි දැන් අර අපි කියන සිද්ධාන්තය රකින්න හත්වෙනි ස්වරේ සුද්ධ ස්වරේ නෙවෙයි තීව්‍ර ස්වරයක් එනවා. එතකොට ඒක එන්නේ තීව්‍රමා හැටියට. අපි මේකට තීව්‍රමා කියනවා වගේම බටහිර සංගීතය කියන්නේ F sharp කියලා. එතකොට අපි ඒක ලකුණු කරන්නේ මේ විදිහට පයන්න පිහිටුවාට පස්සේ මෙන්න මේ වගේ ෂාප් මාක් එකක් දාලා. එහෙමනම් දුවේ පුතේ මට ඔබට පැවසිය යුතු වැදගත්ම පණිවිඩයක් තියෙනවා. ඒ තමයි බටහිර ස්වර ලිපියක ලියලා තියෙන රේඛා අතර මුල ක්ලෙෆ් එකට පස්සේ තියෙනවා නම් අපි මේකට කියන්නේ කී සිග්නේචර් එක කියලා. කී සිග්නේචර් එක හැටියට මේ කියන ෂාප් මාක් එකක් දාලා එකක් තියෙනවා නම් ඒ කියන්නේ මොකද්ද? ඒකෙන් අදහස් වන්නේ ඒ ගීතය හෝ සංගීත කෘතිය අයත් වන්නේ මොකටද? G major scale එකට හෝ ඒකට නෑදෑකම් කියන B minor scale එකට. මම relative minor කියා දීපුවම ඒක පැහැදිලි කරන්න. දැන් පැහැදිලි ඇති. අපි නැවතත් බලමු ඊළඟ ස්කේල් එක. D major. D major එකට එන ස්වරත් අපි බලමු. රී ගා තීව්‍රමා පා දා සුද්ධනී කොමලරී රී ආයත් බලමු රී ගා තීව්‍රමා පා දා නී කොමලරී සුද්ධරී. දැන් මේ D මේජර් එකනේ. දැන් මේ හැම ස්කේල් එකකටම පුතේ ගීත තියෙනවා. ඒ වගේම මේකෙදී අර මුලින් ආව තීව්‍රමා යන්න තිබිලා ඒකත් එක්ක එකතු වෙනවා. ඒතකොට ඒ ගන්නන්නේ D major has two sharp, that is F sharp and C sharp. මෙන්න එහෙනම් C sharp එක. දැන් අපි මෙහෙම ගියාම මේ පාඩම රසවත් නැති නිසා අපි බලමු C major scale එකේ ගීතයක්. ඔව්දුවේ පුතේ. ඒක ඔබට ඇහෙනවා ගා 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 සා ගා මා පා දා ගා පා මා ගා රේ නි සා රී ගා මා රී මා ගා රී සා රි සා නී සා වශයෙන්. ඒක C මයි ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. දැන් එතකොට අපි බලමු G මේජර් එකට ගිහිලා. ඒ තමයි G මේජර් එකේ ගීතය. ඔබ දන්නවා ඒ ගීතය. දැන් එතකොට ඒකෙදි වාදනය කරන ස්වර අපි ගත්තොත් සා වශයෙන් පිච් එක ගා මා පා මා ගා රි ගා වශයෙන් එන. හැබැයි අපි වාදනය කරන්නේ නි සා රි සා නි දා නි කියලායි. දැන් ඔබට පැහැදිලි වෙනවා ඇති මේ ස්කේල් එකක් චේන්ජ් කරලා ප්ලේ කරනකොට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ශ්‍රුතිය වෙනස් ස්වරයක් බවට පත් වෙනවා. එහෙමනම් ඒ කියන්නේ දුවේ පුතේ අපට සංගීතයේ හැම ස්වරයක්ම ශ්‍රුති ස්වර වශයෙන් ගන්න පුළුවන්. හොඳයි අපි අපේ සිද්ධාන්තයට අනුව ඊළඟ ස්කේල් එකට ගිහිල්ලා බලමු. හොඳයි දුවේ පුතේ අපි බලමු D major scale එක පදනම් කරගත්ත ගීතයකට උදාහරණයක්. කිරි රස දන්නෝ මව් හඳුනන්නෝ බත් රස දන්නෝ කෙත් හඳුනන්නෝ බත් සහ කිරි රස දෙකම නොදන්නෝ මිනිසත් බව ලැබ කුමට උපන්නෝ. ඒ D major scale එකේ ගීතයක්. මේ වගේ දිව පුතේ ඔබට ඇහෙනවා නම් කිසියම් ගීතයක් ඒ ගීතය අනිවාර්යෙන් කුමක් හෝ ස්කේල් එකකට අයිති. දැන් ඔබ මේ ස්කේල්ස් ගැන ඉගෙන ගන්නට ඕනේ මොකටද? එවැනි ගීත හඳුනා ගන්නට ඒ ගීතවලට අයත් වෙන ස්කේල් එක හඳුනාගෙන නිවැරදිව වාදනය කරන්නට සහ ගායනය කරන්නට. අපි බලමු අපේ සිද්ධාන්තය අනුව ඊළඟ ස්කේල් එක මොකක්ද කියලා. ඔබ දන්නවා අපේ සිද්ධාන්තයේ සොයා යාමේ ක්‍රමය තමයි ඉහළට ස්වර පහක් ගන්න එක. ඒ අනුව පස්වෙනි කොටුවේ නේ ස්වරේ දා අපි ඒක මුලට ගත්තම A major scale එක එනවා. දැන් දා ඊළඟට නී ඊළඟට කොමල රී එක එනවා. ඊළඟට සුද්ධ රී ඊළඟට ගා ඊළඟට තීව්‍රමා ඊළඟට කොමල දා සුද්ධ දා දා නී රී රී ගා මා දා දා කියලා.
අපි බලමු ඒ ස්කේල් එක වාදනය කරලා කොයි වගේද කියලා. ඒ කියන්නේ දුපතේ අපිට ඒකත් ඇහෙනවා සරිගම පන්සල් වගේ. මේ බලන්න සාරි ගම පදා නිසා සානිදා පමගාරිසා. හැබැයි අපි වාදනය කරන සර්පිනාවේ සැබෑ ස්වර නම් දා නී කොමලරි සුද්දරි ගා තිවරමා කොමලදා සුද්දදා. ඒ තමයි E මේජර් ස්කේල් එක. අපි බලමු E මේජර් ස්කේල් එකෙත් සින්දුවක් මතක් කරලා ඔබ අහලා තියෙන ජනප්‍රිය ගීතයක්. සිතින් හඬන්න එපා මාළුවෝ මෙසේ බෝජලේ. ඒ තමයි ඒ මේජර් ස්කේල් එක. එතකොට ඒ ගීතේට ශ්‍රුති වෙලා තියෙන්නේ දාස්වරය. අපි ඊළඟ ස්කේල් එකත් ඒ වගේම බලමු. සිද්ධාන්තයට අනුව ඔබ දන්නවා දැන් ඊළඟට එන්න ඕනේ මොකද්ද කියලා. මොකද්ද දුවේ පුතේ? E. එතකොට E මේජර් ස්කේල් එකට ෂාප්ස් 4ක් එන්න ඕනේ කියලා ඔබට අනුමාන කරන්න පුළුවන්. මේ බලන්න E එක. E ස්කේල් එකට එතනවා ගා, තිවරමා, කොමලදා, සුද්දදා, සුද්දනී, කොමලරි, කොමලගා, සසුද්දගා. දැන් දුවේ පුතේ මේ ස්කේල් එක ස්වර හඳුන්වනකොට ෂාප් ස්කේල් එක ස්වර අපි ෆ්ලැට්ස් වශයෙන් හඳුන්වන්නෙම නෑ. ඒක හොඳ සිද්ධාන්තයක් මතක තියාගන්න. ගා, තිවරමා, කොමලදා වුණාට අපි ඒකට කියන්නේ නෑ A ෆ්ලැට් කියලා. ඒතර මෙතෙන් දෙන්නේ E, F sharp, G sharp, A, B, C sharp and D sharp වශයෙන්. ඒක විශේෂ තත්ත්වයක්. හොඳින් මතක තියාගන්න. එහෙමනම් ඔබ ස්කේල් එකක් හඳුන්වනකොට ඒ ස්වර පිළිවෙල මම කලින් පාඩමේදී ඔබට මතක් කරා අර එන්හාමොනික් ඉක්වලන්ට් කියන පාඩමේදී ස්වර වලට විවිධ නම් තියෙනවා. ඒ නම් තියෙන්නේ අවශ්‍යතාවය අනුව ඒ අවශ්‍ය අවස්ථාවට සුදුසු පරිදි භාවිතා කරන්නට. ඒ කාරණේ හොඳින් මතක තියාගන්න. අපි බලමු අපි මේ මේජර් ස්කේල්ස් වල ෂාප්ස් කොටේ අවසාන ස්කේල් එක වෙන B මේජර් එකත් කොයි වගේද කියලා. මේ තමයි B මේජර් ස්කේල් එක. දැන් B මේජර් ස්කේල් එකට නී එනවා. ඒතර ඔබ දන්නවා දැන් කීබෝඩ් එකේ මේ ආකාරයට එන කළු පාටින් තියෙන ස්වර පහම ආ යුතුයි. ඒ වගේම ඒක ෂාප්ස් පහක ස්කේල් එකක් නිසා ඔන්න බලන්න 1යි 2යි 3යි 4යි 5යි වශයෙන් තියෙනවා. මේ ෂාප්ස් ලකුණු කරන පිළිවෙලකුත් තියෙනවා. ඔබ මේ මම දකුණු පසින් සලකුණු කර තිබෙන ෂාප්ස් හඳුනාගත යුත්තේ දුවේ පුතේ ඒ තමයි කී සිග්නේචර් එක. බටහිර සංගීත ප්‍රස්ථාරයක මේ කියන සලකුණු අනුව තමයි ප්‍රස්ථාරයේ ශ්‍රුතිය මොකක්ද අයිති වෙන්නේ කියලා ලියලා තියෙන විදිහ. ඒක හොඳින් තේරුම් ගන්න. හොඳයි. ඒ තමයි ෂාප් ස්කේල්ස්. ඊළඟට එන්නේ ෆ්ලැට් ස්කේල්ස්. අපි බලමු මේ කියන ස්කේල්ස් ඔක්කොම දූලා පුතාලට නිර්දේශිතව නැතත් ෆ්ලැට් ස්කේල්ස් උත් දැනගන්න වෙනවා දුවේ පුතේ. හේතුව තමයි මේ ඔබට ලැබෙන දැනුම පරිපූර්ණ වෙන්නට නම් මේකේ ලොකු ප්‍රමාණයක් නැහැ. අපිට දැනගන්න තියෙන්නේ මේජර් ස්කේල්ස් 12නේ. ඒ 12 වර්ග දෙකකට බෙදලා දෙපැත්තෙන් තියෙනවා. ඒක හඳුනාගමු අපි. එහෙමනම් ඊළඟට අපිට වැදගත්ම ස්කේල් එක නැචරල් ස්කේල් කියලා හඳුන්වන මේ C මේජර් එක පදනම් වුණාම ඊළඟට එන්නේ ඔන්න දැන් මෙතන වෙනසක් තියෙනවා මතක තියාගන්න අපි ෂාප් ස්කේල්ස් ගනින්න ගියේ 5ක් ඉහළට. ෆ්ලැට් ස්කේල්ස් වලට කරන්නේ මොකද 4ක් ඉහළට ගන්නවා. එහෙනම් 4 වෙනි කොටුවේ තියෙන ස්වරය තමයි මුලට ගන්නවා. එහෙනම් මා ස්වරේ මුලට ගත්තාම ඒක අපි F මේජර් හැටියට හඳුන්වනවා. එහෙනම් F මේජර් එකේදී දැන් ඔන්න අපිට විශේෂ කරුණක් මතක් කරනවා. මේ දක්වා මම කියා දුන්නු ෂාප් ස්කේල්ස් සියල්ලම ස්වරපූර්වී වාදනය කරද්දී එකම ඇඟිලි තැබීමේ සිද්ධාන්තයක් භාවිතා වෙනවා. ඒ කියන්නේ 1යි 2යි 3යි 1යි 2යි 3යි 4යි 5යි කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා දුවේ පුතේ. හේතුව තමයි මේ දක්වා අපි ගොඩනගපු කිසිම ෂාප් ස්කේල් එක 4 වෙනි ස්වරයේ කළු ස්වරයක් යෙදුනේ නැහැ. ඔන්න දැන් තමයි කළු ස්වරයක් යෙදෙන්නේ.
එතකොට ඔබ දන්නවා මේ හතරවෙනි ස්වරයේ කළු ස්වරයක් කිව්වම එතෙන් අපිට පළවෙනි ඇඟිල්ල ගේන්නට බෑ. ඒ නිසා ඇඟිලි තැබීමේ સિદ્ધාන්තය වෙනස් වෙලා තියෙනවා. හොඳින් අධ්‍යයනය කරන්න ඔබ මේ F major scale එකේ સિદ્ધාන්තය. මා පා දා කොමලනී. ඊට පස්සේ සා රී ගා මා. දැන් ඔබ මේ වාදනය කරනකොට වරද්දා ගන්න එක දුපතේ මම චමිලට කියනවා වාදනය කරලා පෙන්නන්න කියලා. චමිල හිමීට F major scale එකේ finger තියෙන විදිය 1 2 3 4 1 2 3 4 ෙන් වාදනය කරලා පෙන්නන්න. අපි බලමු මේ දර්ශනය. මා පළවෙනි ඇඟිල්ල, පා දෙවෙනි ඇඟිල්ල, දා තුන්වෙනි ඇඟිල්ල, නී හතරවෙනි ඇඟිල්ල. ඔන්න දැන් ආයේ 1 සා 2 3 4. ඔව්දිය පුතේ. එහෙමනම් මතක තියාගන්න F major scale එක වාදනය කරන විශේෂත්වයක් තියෙනවා. F major scale එක අපි સિદ્ધාන්තයට අනුව වාදනය කරගෙන යනකොට සුළඟිල්ල භාවිතා වෙන්නේ නැහැ. ඒ වරදක් නෙවෙයි. හොඳින් මතක තියාගන්න. මම මේ විශේෂතයන් ඔබට විශේෂයෙන් අවධාරණය කරනවා. ප්‍රායෝගිකව සංගීතය භාවිතා කිරීමේදී දුවේ පුතේ මේවා හරිම අත්‍යවශ්‍යයි. එහෙමනම් අපිට එතනින් එහාට තියෙන වැදගත්ම sharp scale එකක් තමයි මේ පෙරදිග සංගීතය කරන බොහෝ දෙනෙක් B flat major scale එක හෝ minor scale එක පදනම් කරගෙන ගායනය කරන නිසා B flat major scale එකේ fingering theory එක ඔබට අවශ්‍යමයි. එහෙනම් ඒක කොමලනී, ඊළඟට සා රී, ඊළඟට කොමල ගා, ඊළඟට මා, ඊළඟට පා, ඊළඟට දා, ඊළඟට ආයෙත් කොමලනී. එහෙනම් දැන් ඔන්න කවුරු හරි ඔබෙන් විමසුවොත් 1 flat major scale එක මොකද්ද කියලා ඔබට දෙන්න තියෙන පිළිතුර තමයි F major එක. එහෙනම් 2 flat major scale එක මොකද්ද කියලා කියන්න තියෙන B flat එක. ඒ නිසා තමයි මෙන්න මෙතන මේ B flat දෙකක් ආවේ. මේ විදිහට ඔබට ඊළඟට ඔබ දන්නවා එහෙනම් කොමල ගා ශ්‍රුති වෙච්ච ඊළඟ එක එන්නේ. දැන් ඔබට නිර්දේශිත ස්කේල්ස් අතර දුවේ පුතේ මේ ප්‍රමාණය ඇති. හැබැයි මම උගන්වපු පාඩම ඉවර කරන්න ඕන නිසා මම ඊටු ටිකත් ඔබට ඉදිරිපත් කරනවා. ඒ අතර අවසාන වශයෙන් මම ඔබට පැවරුමක් තියෙනවා. එහෙනම් ඔන්න E flat එකේ ස්කේල්ස් එන්නේ කොමල ගා, මා, පා, කොමල දා යෙදෙනවා. ඊළඟට කොමලනී යෙදෙනවා. ඊළඟට සා, රී, කොමල ගා යෙදෙනවා. අපි බලමු එහෙනම් ඒකට ෆ්ලැට්ස් 3යි. ඊළඟට එනවා A flat එක. දැන් මේ A flat එක ඔබට නිර්දේශිතව නැහැ. නමුත් මම ඔබට સિદ્ધාන්තයක් වශයෙන් සම්පූර්ණ වීම උදෙසා ඉදිරිපත් කරනවා. එතකොට ඒකේ 4යි. එහෙනම් දැන් 5ක් වෙන එක තියෙනවා. මම ඒක ඔබට හිතන්නට ඉඩ ඇරලා හිස් තියලා තියෙනවා. පුළුවන් නම් ඔන්න පැවරුමක් තියෙනවා දුවේ පුතේ. ගෙදෙද්දී මේ කියන ස්කේල් එක ඔබ මේ කියන පාඩම ඔබට නැවත නැවත බලන්න පහසුකම් තියෙනවා අපේ YouTube නාලිකාවෙන්. නැවත රැගෙන අධ්‍යයනය කරන්න. ඒ ඔබට බොහෝ සෙයින් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි. එහෙමනම් අපිට මේජර් ස්කේල්ස් කියන concept එක ඉවර කරන්න පුළුවන්. දැන් මම ඊළඟට පිවිසෙනවා මේකේ ඊළඟ කොටස වෙන minor scales වලට. ඇත්තෙම දුවේ පුතේ minor scales වලින් බොහොම සින්දු තියෙනවා. දැන් මේක minor scales කියලා කියනකොට ඒකේ තියෙනවා સિદ્ધාන්තයක් හැම මේජර් ස්කේල් එකකටම නෑකම් කියන minor scale එකක් තියෙනවා. අපි හොයලා බලමු මේ නෑකම මොකක්ද කියලා. මෙන්න මේ විදිහටයි නෑකම ගොඩනැගිලා තියෙන්නේ. C major scale එකේ තියෙන ස්වරම A minor scale එකට එනවා. සරිගම පදනිස කියන ස්වර ටික දයන්නෙන් පටන් ගත්තම දනි සරිගම පද වෙනවා. එතකොට මොකද වෙන්නේ? අර මං කිව්ව ස්වර අතර අන්තරය එහෙම නැත්නම් ඉන්ටර්වල්ස් වෙනස් වෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? 2යි 3යි එක ළඟ, 5යි 6යි එක ළඟ. එහෙම වෙච්චාම අපි මේකට කියනවා natural minor කියලා. දැන් natural minor scale එකක් තමයි මේ තියෙන්නේ. අපි සඳකඩ පහනක් කියන ගීතයේ වාදනය කරලා බැලුවොත් ඒක තියෙන්නේ මේ ස්කේල් එකේ. ශමිල අපි සඳකඩ පහනක් කියන ගීතය පොඩි කොටසක් වාදනය කරලා පෙන්නමු. දැන් මේ ගීතයේ මුල් වාදනයේ වාදනය කරනවා අපිට තේරෙනවා. ඒතකොට එතන ස්වර ඇහෙනවා දාසගා පාමරිගා. ගා කියන්නේ පංචමය. පාමාගාරිසා කියලා දාස්වරේ තමයි ශ්‍රුති වෙලා තියෙන්නේ. මේ කාරණේ පුතේ එක සැරයක් දෙසරයක් ඇහුවට තේරෙන එකක් නෙවෙයි. ඔබ නැවත නැවත සංගීත කෘති වලට සවන් දෙනකොට ඒ සංගීත කෘතිය නිර්මාණය කරලා තියෙන ස්කේල් එක මොකක්ද කියලා හොයන්නට පෙළඹෙන්න. ගීත අහන්න. ඒ සඳහා ඔබ කිසියම් විදියක මේ අපි මේ සංගීත භාණ්ඩ වලට කියනවා ready made instruments කියලා. ස්ථිරව ස්වර සාධනය කරන ලද සංගීත භාණ්ඩයක් ආධාර කරගෙන ඔබ මේ කාර්යය කරන්න. එතකොට ඔබේ ස්වර ඥානය දිනෙන් දින දියුණු වෙයි. ඒකට relative minor කියලා කියන්නේ මේජර් ස්කේල් එකේම ස්වර
වෙනත් ශ්‍රුති ස්ථානයකින් පටන් අරගෙන වෙනත් අන්තරයන් සහිත ඉන්ටර්වල් සහිතව ඉදිරිපත් කිරීමයි. එහෙනම් රිලේටිව් මයිනර් පිළිබඳ ඔබට මෙන්න මේ ආකාරයට මට සටහනක් වශයෙන් දක්වන්න පුළුවන්. C මේජර් එකට රිලේටිව් වෙන්නේ A මයිනර්. ඒ කියන්නේ පුතේ C මේජර් ස්කේල් එකේ ශ්‍රුති ස්වරයේ ඉඳලා සෙමිටෝන්ස් 3ක් පල්ලෙහාට ගන්නම මයිනර් එක එන්නේ. ඕනෑම මේජර් ස්කේල් එකකට නෑදෑකම් කියන මයිනර් ස්කේල් එක නෑ. එහෙනම් G මේජර් එකට නෑදෑකම් කියන මයිනර් ස්කේල් එක හොයන්න ඔබ බොහොතක් හිතන්න. ස්වර 3ක් පල්ලෙහාට ගන්නලා බලන්න. ඉක්මනට ගනින්න. පාවල ඉඳන් පා, තිවරමා, සුද්ධමා, ගා. එහෙනම් E මයිනර් තමයි G මේජර් එකට නෑදෑකම් කියන රිලේටිව් මයිනර් එක. මේ විදිහට හැම එකකටම එනවා. දැන් F එකට එන්නේ D මයිනර් එක. A මේජර් ස්කේල් එකට නෑදෑකම් කියන රිලේටිව් මයිනර් එක මොකක්ද කියලා අපි දැන් බලමු. ඔබට හිතන්න පුළුවන්ද? මේ බලන්න. F sharp මයිනර් තමයි A මේජර් එකට රිලේටිව් මයිනර් එක වෙන්නේ. මේ විදිහට දුවේ පුතේ ස්කේල්ස් 12ටම නෑකම් කියන රිලේටිව් මයිනර්ස් 12ක් තියෙනවා. දැන් එක පැත්තකින් ඔබට ගණිතයේ දක්ෂතාවය තියෙනවා මේක ඉක්මනින්ම තේරුම් ගන්න පුළුවන්. වාසියක් තියෙනවා අපිට 12 ඉගෙන ගන්න තියෙන්නේ. ඒ 12 නිවැරදිව සංජානනය කරගත්තොත්, නිවැරදිව ග්‍රහණය කරගත්තොත් ඔබට සංගීත ක්ෂේත්‍රයේ බොහෝ දේවල් කරන්නට පුළුවන්. විශේෂයෙන් සරල සංගීත ක්ෂේත්‍රයේදී වැදගත් වෙනවා. අපි බලමු ඒ වගේම තව මයිනර් ස්කේල් එකක් තියෙනවා. ඒකට කියන්නේ හාමොනික් මයිනර් ස්කේල් කියලා. දැන් මේ හාමොනික් මයිනර් ස්කේල් එකක් වෙනස් වෙන්නේ කොහොමද? නැචරල් මයිනර් ස්කේල් එකකින් හරි සරලයි දුවපතේ 7 වෙනි ස්වරයේ තීව්‍ර වෙනවා. දැන් එහෙම කිව්වට බෑ. අපි එහෙමනම් A මයිනර් ස්කේල් එකේ හාමොනික් මයිනර් ස්කේල් එක වාදනය කරන්න කියලා සවන් දීලා බලමු. චමිල A මයිනර් හාමොනික් ස්කේල් එක ප්ලේ කරලා පෙන්නන්නකෝ. ඔව්දේ පුතේ. ඔබට තේරෙන්නට ඇති ඒක අහගෙන ඉන්නකොට අපිට සාරි කොමල ගා මා පා කොමලදා සුද්ධනී සා වශයෙන් ඇහෙනවා. ඒ තමයි සමස්තයක් වශයෙන් ගත්තම හාමොනික් මයිනර් ස්කේල් එකේ හඬ. ඒ හොඳට අපිට කනේ තබා ගත්තොත් ඕනෑම හාමොනික් මයිනර් ස්කේල් එක හඳුනා ගැනීමේ හැකියාව වෙනවා. ඒ තමයි පෙරදිග සංගීතය කරපු නිසා ඔබට හම්බ වෙන සුවිශේෂ වරම. ඒ ගැන බොහොම හොඳින් හිතන්න. හොඳයි අපි බලමු. දැන් මේ කියන හාමොනික් මයිනර් ස්කේල් එක නෑකම් කියන්නේ මොන රාගයටද කියලා. කීර්වාණි රාගයට. ඔබ මේ කීර්වාණි රාගයෙන් ගීත ඕනේ තරම් අහලා තියෙනවා. කීර්වාණි රාගයේ ආරෝහණ අවරෝහණ වෙන්නේත් මම අර ඉස්සලා ගායනා කරා වගේ සා රි කොමලගා මා පා කොමලදා සුද්ධනී සා ආරෝහණ අවරෝහණ දෙකම සමානයි. දැන් මම ආරෝහණ අවරෝහණ දෙකම සමානයි කියලා කියන්නේ විශේෂ හේතුවක් තියෙනවා දුවේ පුතේ. දැන් මේ අපි දැන් කතා කරන හාමොනික් මයිනර් ස්කේල් එකේ එහෙම වුණාට මෙලොඩික් මයිනර් එකේදී ඒක වෙනස් වෙනවා. අපි ඒක ඉදිරියට බලමු. මෙන්න මේක තමයි අපි ඉගෙනගත්ත හාමොනික් මයිනර් ස්කේල් එකේ සිද්ධාන්තය වන්නේ. මොකද්ද? ස්වර 8ක් යොදා ගන්නවා. යොදා ගන්න ලබන ස්වර 8හි 2 සහ 3 අතරත් 5 සහ 6 අතරත් සහ නැවත 7 8 අතරත් කිසිදු ස්වරයක් නොපිහිටීමයි. එහිදී විශේෂත්වයක් තියෙනවා හාමොනික් මයිනර් එකේ 6 සහ 7 යන ස්වර අතර විතරක් ස්වර දෙකක් තියෙනවා. මේ ඔබට ආදර්ශනය කරන්න බලන්න පුළුවන්. මම අර ඉස්සරලා හදන්න කියලා කිව්ව ඉගෙනුම් ආධාරයක සැලසුම් කරොත් ඔබට තේරෙයි එහි කොටු ප්‍රමාණය අනුව මේ කාරණේ. ඒ කාර්ය කරන්නට ගිහිල්ලා දුවේ පුතේ ඔබට වරදින්නට පුළුවන්. ඒ වුණාට කමක් නැහැ. මෙවැනි දේවල් ඉගෙන ගන්නට හොඳම ක්‍රමය තමයි තත්වරද ක්‍රමය. නැත්නම් අපි කියනවා trial and error method කියලා. වැරදුනාට කමන්නේ ඔබේ කාලය චුට්ටක් වැය වෙයි. කඩදාසියක් අපතේයි. ඒකට කමන්නේ ඉගෙන ගන්න. එහෙමනම් මෙලොඩික් මයිනර් එකේ විශේෂත්වය අපි බලමු. මෙලොඩික් මයිනර් ස්කේල් එකේදී ආරෝහණයට වඩා අවරෝහණය වෙනස් වෙනවා. මේ මෙලොඩික් මයිනර් කියන ස්කේල් එක ඔබට මම දැනුම සම්පූර්ණ කරන්න දුන්නත් ඔබට නිර්දේශිතව නැහැ. හැබැයි මම දන්නවා දුවේ පුතේ රාගධාරී සංගීතයේ ඇසුරු කිරීමෙන් ස්වර ඥානයක් තියෙන ඔබට මේ තරම් අපහසු වෙන්නේ නැහැ. ඒ නිසා මම C මෙලොඩික් මයිනර් ස්කේල් එකේ ආරෝහණ අවරෝහණ එන විදිය ගායනා කරලා පෙන්වන්නම්. මේ ආකාරයට එන්නේ සාරි කොමලගා මා පා
शुद्धदा शुद्धनी सा कोमलनी कोमलदा पा මා කොමලගා සුදරී සා පැහැදිලිද? ආරෝහණයේදී කොමල ගාන්ධාරය යෙදෙනවා. අනික් ස්වර ඔක්කොම ශුද්ධ. අවරෝහණයේදී නී දා ගා යන ස්වර තුනම කොමල වශයෙන් යෙදෙනවා. මේක තමයි විශේෂත්වය. මොකේද? මෙලොඩික් මයිනර් ස්කේල් එකේ. හොඳින් මතක තියාගන්න. හොඳයි. අපි බලමු අපේ ඊළඟ පියවර මොකක්ද කියලා. හොඳයි දුවේ පුතේ. අද අපි පාඩමේ ඔබට අවධාරණය කරමින් ඉගැන්වුවේ බටහිර සංගීතයේ මේ ස්කේල්ස් කියන වටිනා සංකල්පය පිළිබඳයි. ඒ ගැන අපි නැවත පොඩි පසුපෙවීමක් කරලා බැලුවොත් මේජර් ස්කේල්ස් කියන්නේ මොනවද කියලා අපි ඉගෙන ගත්තා. මයිනර් ස්කේල්ස් කියන්නේ මොනවද කියලා ඉගෙන ගත්තා. ඒ වගේම පෙන්ටටොනික් ස්කේල්ස් කියන ගැන පොඩි අදහසක් ගත්තා. තවදුරටත් අපි ක්‍රොමැටික් ස්කේල් කියන්නේ මොනවද කියලාත් බැලුවා. මේ කියන ඔක්කොම ස්කේල්ස් වර්ග අයිති මේ පාඩමට. ඒ අතරින් මේජර් ස්කේල්ස් වල ඔබට නිර්දේශිත ස්කේල්ස් කීපයක්ම තියෙනවා. දැන් මම සූදානම් වෙන්නේ දුවේ පුතේ ඒ સિદ્ધාන්ත දැනගත්තත් ඔබ ප්‍රායෝගිකව වාදනය කරන්න නම් මේ ස්කේල් එකක් වාදනය කරන විදිය හැම සංගීත භාණ්ඩයකම වෙන වෙනම දැනගත යුතුයි. අපි වයලින් එක ගැන කතා කරනකොට අපි වයලින් එකෙන් බලමු, ගිටාර එක ගැන කතා කරනකොට ගිටාර එකෙන් එන ස්කේල්ස් එන හැටි බලමු. දැන් ඔබට අධ්‍යයනය කිරීම සඳහා මම ස්වරපූර්වයෙන් මේ මෙතෙක් ඉගෙනගත් ස්කේල්ස් වාදනය කරන ආකාරය, එහි ඇඟිලි තබන ආකාරයත් ප්‍රදර්ශනය කරන්නටයි සූදානම් වෙන්නේ. ඒ ගැන හොඳ අවධානයෙන් මේ ඉගෙන ගන්න. ඔබ දන්නවා C major scale එක වාදනය කරන්නේ කොහොමද කියලා. ඒ වුණත් අපි ඒක තව සැරයක් බලමු. චමිල සා වලින් පටන් අරන් ඔන්න බලන්න. සා 2 3 නැවතත් 1 2 3 4 5 අවරණ තේ විදිමයි. 5 4 3 2 1 3 2 ඒක දැන් පුතේ මෙතන විශේෂත්වයක් තියෙනවා මේ ස්කේල්ස් ගැන කිව්වම පෙරදිග සංගීතයේදී අපි පුරුදු වෙලා තියෙනවා සරිගම පදනිස වශයෙන් වාදනය කරලා ආපහු සයන්න වාදනය කරන්න. ඒක වරදක් නෙවෙයි. නමුත් බටහිර සංගීත ස්කේල් එකක් කියනකොට සරිගම පදනිස නිදපම ගරිසා කියලා එක කොටසක් හැටියට ඉවර කරන්නේ. එහෙම නැත්නම් ඒගොල්ලෝ තව ක්‍රමයක් හදාගන්නවා සාරිගම පදනිසා නිදපම ගරිසා කියලා ස්කේල් එක වාදනය කරලා ඉවර කරනවා. එහෙම තමයි ඒගොල්ලෝ විභාග වලටත් බලාපොරොත්තු වෙන්නේ. ඒ සම්ප්‍රදාය. කෙසේ වෙතත් ඒක වැරදි නෑ. මම සම්ප්‍රදායන් දෙක සංසන්දනය කරමින් ඔබට කරුණු ඉදිරිපත් කරනවා. දැන් මේ කියන ඇඟිලි පාවිච්චි කරපු સિદ્ધාන්තයම පාවිච්චි කරමින් තමයි එක ශාප්පයක් කරන G මේජර් එක වාදනය කරන්නේ. මතක තියාගන්න කළු ස්වරයේ එන 7 වෙනි ස්වරයට එතෙන්දී අපි මුදුගිල්ල පාවිච්චි කළ යුතුයි. චමිලා අපි බලමු G මේජර් ස්කේල් එකේ ආරෝහණ අවරෝහණ එන විදිය. මම ෆින්ගරින් කියනවා. 1 2 3 දැන් 1 ඔන්න කළු සරේ. තුන්වෙනි ඇඟිල්ල 2 1. දැන් ඔබට පැහැදිලි ඇති දුවේ පුතේ එකම ඇඟිලි තැබීමේ સિદ્ધාන්තයක් යන්නේ. එය පුහුණු වෙච්චාම ඔබට ලේසියි. මතක තියෙන්න ඕනේ මොකද්ද? G major has one sharp. එමනම් D major එකට sharps දෙකයි. දැන් අපි බලමු D major එක කොහොමද කියලා. තුන්වෙනි සරේ කළු සරය. හත්වෙනි සරේ කළු. හොඳයි. ඔබට පැහැදිලි ඇති. දැන් අපි ඊළඟ ස්කේල් එක මොකද්ද කියලා අනුමාන කරන්න පුළුවන් නේ. ෂාප්ස් තුනක් එන්නේ E මේජර් එකට. E මේජර් එක කළු සර තුනක් එනවා. ඒකට අපි හිතන්න ඕනේ චමිල අපි බලමු E මේජර් එකේ ෆින්ගරින්. ඔබට මතකද ඊළඟ ස්කේල් එක මොකද්ද කියලා? A වල ඉඳන් පහ කුටට ගන්න දෙන්නේ A B C D E. එහෙනම් E මේජර් එකට ෂාප්ස් හතරක් එනවා. අපි බලමු E මේජර් එකෙත් ෆින්ගරින්. ෂාප්ස් පහක් එන ඊළඟ මේජර් ස්කේල් එක වෙන්නේ ඔබ දන්නවා B මේජර්. B මේජර් ස්කේල් එකේදී ඒතර කළු සර පහම එනවා. අපි බලමු ඒකේ ෆින්ගරින් මොන වගේද කියලා.
ඔව්දුවේ පුතේ. ෂාප් ස්කේල්ස් අවසానයි. දැන් අපිට තියෙන්නේ ෆ්ලැට් ස්කේල්ස් වල ෆින්ගරින් දැනගන්න. ඒකේ පළවෙනි එක ආවේ අපි දන්නවා F එක. එහෙමනම් F එකේ කලිනුත් පැහැදිලි කරා. තව සැරයක් වෙනකොට ඉදිරිපත් කරමු චමිල. හොඳයි. F මේජර් ස්කේල් එකේ විශේෂත්වය තමයි 1 2 3 4 1 2 3 4 වශයෙන් ඇඟිලි තියෙනවා. සුළඟිල්ල එදින්න නැතු යන්නේ. ඊළඟට ඔබට වැදගත්ම ස්කේල් එක B ෆ්ලැට් එක. මතක තියාගන්න මේ පටන් ගන්න පළවෙනි ඇඟිල්ලෙන් නෙවෙයි දෙවෙනි ඇඟිල්ලෙන් විත්තිය. හොඳයි චමිල අපි එයත් ඉදිරිපත් කරමු. ඒ කියන්නේ B flat scale එක පටන් ගන්නෙත් ඉවර වෙන්නේ දෙවෙනි ඇඟිල්ලෙන්. ඒක හොඳට මතක ගන්න. ඊළඟට ඔබට වැදගත් ඊළඟ ස්කේල් එක තමයි E flat major එක. අපි බලමු චමිල E flat major එකේ ෆින්ගරේ. ඔව්දුවේපතේ. දැන් මේ විදිහට ඔබ ස්කේල්ස් වාදනය කරලා ස්කේල් එකේ යන ඇඟිලි තැබීමේ සිද්ධාන්තයට අනුව පුහුණු වෙන්න ඕනේ. මම ඔබෙන්ම ප්‍රශ්නයක් අහුවොත් ඇයි අපි පුහුණු වෙන්නේ කියලා. එවැනි ඉන්න ගීත වාදනය කරන්න. අපි දැන් බලමු E flat මේජර් එකෙන් එන ගීතයක්. ඔබට ඇහෙනවා එක සපපපප මගම පනිද පද මපගා සගම පද පා වශයෙන්. හැබැයි ඒ ස්වර නෙවෙයි වාදනය කරන්නේ. හොඳට බලන්න අත දිහා. ඔව්දුවේ පුතේ. මෙන්න මේ ආකාරයට ඔබට අවශ්‍ය ශ්‍රුතියකින් අතැඟිලි පටලවෙන්නේ නැති වෙන්න එහා මෙහා හුවමාරු කරගෙන වාදනය කරන්න හැකි වෙන නම් හැම ස්කේල් එකකම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ නිසා අපි තවත් ඒ වගේ බලමු. දැන් දක්ෂ වාදකයෙක් වෙන්න ස්කේල්ස් 12ම අවශ්‍යයි. ඒකේ සමහර ස්කේල්ස් තියෙනවා ගීත ඉතාම විරල. දැන් B මේජර් එකේ ගීතයක් හොයාගන්න අපහසුයි. F sharp මේජර් එකේ සිංහල ගීත අඩු වුණත් හින්දි ගීත නම් තියෙනවා. ඒකට විවිධ හේතු තියෙනවා. අපි සර්පිනාව ගැන කතා කරන දවසක ඒ ගැන තවදුරටත් විස්තර දැනගමු. අපි බලමු A flat එකෙන් එන ගීතයකුත් කුමරීක පාසලඹ සැලුණා වගේ ගීතයක්. කුමරියක පාසලඹ සැලුණා වසා සිටි නෙතුපියන් හැරුණා කුමර බඹසර අසපුවෙහි මා සමවැදී උන් දැහැන් මිදුණා කුමරියක පාසලඹ සැලුණා. දුවේ පුතේ, මේ ස්කේල්ස් වල තියෙන එක විශේෂත්වයක් තමයි අපි මේ වගේ ස්කේල් එකක් වාදනය කරපුවාම ඒ ස්කේල් එක විසින් අපට ඒ ස්කේල් එකට සම්බන්ධ ගීත මතක් කරලා දෙනවා. දැන් බලන්න මේ ස්කේල් එක වාදනය කරවම මගේ මතකයට ආවා මේ ස්කේල් එකේ තියෙන තව සින්දුවක් තමයි පියාණනි මා නැවත උපන්නොත් අපාර වූ මේ සංසාරේ ඔබේම පුතු වේවා ඔබේම පුතු වේවා
කාර්යය තමයි පුතේ අපි ඔය උත්සවවල සින්දු කියන්න ගියාම ඉන්නේ. එක ශ්‍රුතියක් දීපම ඒ ශ්‍රුතියත් එක්ක වැල නොකැඩී එනවා. ඒ නිසාද මම දැන් මේ non stop කියන සංකල්පය ආවේ. කොහොම හරි ශ්‍රුතිය ගැන අවබෝධය, ඒ වගේම ස්කේල් එක ගැන තියෙන අවබෝධය අපට ගොඩක් උදව් වෙනවා. ඒ වගේ නොකඩවා සින්දු කියන්නත්. ඒ නිසා මම හිතනවා අපි සැලකිය යුතු විෂය කරුණු ප්‍රමාණයක් කතා කරා. මේ විෂය කරුණු වලින් වැඩි ප්‍රමාණයක් ඔබට ආධුනික වෙන්නට පුළුවන්. හැබැයි මේ විෂය ඉගෙන ගන්න ඔබට අත්‍යවශ්‍ය නිසා පුතේ නැවත නැවතත් ඉගෙන ගනිමින් විවිධ සංගීත භාණ්ඩවල මේවා පරිහරණය කරමින් ඔබේ දැනුම වැඩි කරගන්නටයි කියලා මම ඔබට යෝජනා කරනවා. එසේ කරන්නට ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද අපේ මේ වැඩසටහන අපි මෙතනින් අවසන් කරනවා. හොඳයි. ආයිබෝවන්.